ඔයාල හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පෑන්කේක් හදන හැටි. උවමනා කරන දේවල් පාම් පිටි පීරිස්කෝප් එකයි. උකු පොල් කිරිකෝප් එකයි. විතරයයි. ගාගත් පොල් පීරිස්කෝප් භාගයයි. සීනි පීරිස්කෝප් 4 එකයි. වතුර පීරිස්කෝප් 4 එකයි. කන්දුබුංගු කුඩු සල්පයක්. කන්දුබුංගු කුඩු වෙනුවට වැනිලා ගන්නත් පුළුවන්. ලුණු රස අනුව කහ කුඩු සල්පයක් පොල් තෙල් සල්පයක් සීනි කැරමල් කරගන්න සීනි මේස හැඳි එකයි පෑන්කේක් වල පාන් පිටි මිශ්‍රණය හදාගන්න කඩාගත් බිත්තරය භාජනයට දාගන්නවා දැන් හොඳින් මිශ්‍ර කරගන්නවා ඔයාලට හැන්දකින් උනත් මිශ්‍ර කරගන්න පුළුවන් බිත්තරය හොඳින් මිශ්‍ර වෙලා තියෙනවා ඊළඟට පොල් කිරි लुणु कुडु कह कुडु दागिन होंदर मिश्र करगान देन पिटी टिक टिक दागिन मिश्र करगान पैंकेक मिश्रणीय मे विधियट उकुवट हदागत्ता हदागत पैंकेक मिश्रणीय भाजनेकट पेरागान्नवा पेरागत पैंकेक मिश्रणीय विनाडी 10ක් පැත්තකින් තියාගන්නවා කැනිපොල් හදාගන්න සීනි මේසෙන්ද දාගත් භාජනය කිඳර අඩුවෙන් දාගෙන ලිපේ තියාගත්තා සීනි කැරමල් වෙනකන් හැඳි ගාන්නේ නැතිව ඒ විදිහටම තියාගන්නවා සීනි කැරමල් වෙලා තියෙනවා වතුර කෝප්ප 4 එක දාගෙන මිශ්‍ර කරගන්න ඊළඟට ඉතුරු සීනි දාගෙන දිය කරගන්න දැන් කන්දුමුඟු කුඩු දාගෙන මිශ්‍ර කරගන්න सीनी उतरनवा पोल दागिन मिश्र करगाना पेनिपोल मेलविला तीनवा यंतन तितगती तीदी लिपे निवत करगानवा पैंकेक खदागान तेल साल्पयाक दागत पैन एक गिंदराडवेन दागिन लिपे तिया गत्ता पैन एक रत्तला तीनवा पैंकेक मिश्रणे हेंदा दागिन मे विधियट करकावगान पैंकेक कहदा गत्ता लिपे निवत करगानवा පැනිපොල් මිශ්‍රණයෙන් කොටසක් පෑන්කේක් එක මැදින් තියාගෙන උණුෙම්ම රෝල් කරගන්නවා. ඔයාලට තේබුණ වෙලාවට හදලා රස බලන්න පුළුවන්. රසම රසයි. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මගේ ඊළඟ වීඩියෝ එක බලන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක බැලුවට මදි සබ්ස්ක්‍රයිබ් කරන්න.